නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. යාවතා භගවා ලෝකේ තිට්ඨෙය්‍ය තව ශාසනං තාවතා පතිගණ්හාතු පූජා ලෝකානුකම්පයා. විජ්ජුල්ලතා පදිත්තේන දීපේන තමදංසිනා තිලෝක දීපං සම්බුද්ධං පූජයාමි තමෝනුදං. සුගන්ධිකාය වදනං අනන්ත ගුණ ගන්ධිනා සුගන්ධිනාහං ගන්ධේන පූජයාමි තථාගතං. සුගන්ධං සීතලං කප්පං පසන්න මధుරං සුභං පානීය මේතං භගවා පතිගණ්හාතු මුත්තම. අධිවාසේතු නෝ භන්තේ ගිලාන පච්චයං ඉමං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. අධිවාසේතු නෝ භන්තේ භේසජ්ජං පරිකප්පිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. අධිවාසේතු නෝ භන්තේ සබ්බං සද්ධාය පූජිතං අනුකම්පං උපාදාය පතිගණ්හාතු මුත්තම. කුසුමං පුල්ලිතං ඒතං පග්ගහෙත්වාන අංජලින් බුද්ධ සෙට්ටං සරිත්වාන ආකාසෙම්පි පූජයේ. නිවේදයාමි සම්බුද්ධං වීතරාගං මහා මුනිං නිමන්තයාමි සුගතං ලෝකජෙට්ටං රාසභං. සාධු සාධු සාධු. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදු අනුත්තරෝ පුරිස ධම්මසාරථි සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවාති. බුද්ධං ජීවිත පර්යන්තං සරණං ගච්ඡාමි. යේච බුද්ධාතීතා ච යේච බුද්ධානාගතා පච්චුප්පන්නා ච ඒ බුද්ධා අහං වන්දාමි සබ්බදා. නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. උත්තමං ගේන වන්දේහං පාදපං සුවරුත්තමං. බුද්ධේයෝ කලිතෝ දෝසෝ බුද්ධෝ කමතු තං මමං. සාධු සාධු සාධු. ස්වාක්ඛාතෝ භගවතා ධම්මෝ සන්දිට්ඨිකෝ අකාලිකෝ ඒහි පස්සිකෝ ඕපනයිකෝ පච්චත්තං වේදිතබ්බෝ විඤ්ඤූහීති. ධම්මං ජීවිත පර්යන්තං සරණං ගච්ඡාමි. යේච ධම්මා අතීතා ච යේච ධම්මා අනාගතා පච්චුප්පන්නා ච ඒ ධම්මා අහං වන්දාමි සබ්බදා. නත්ති මේ සරණං අඤ්ඤං ධම්මෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. උත්තමං ගේන වන්දේහං ධම්මං ච ත්‍රිවිධං වරං. ධම්මේයෝ කලිතෝ දෝසෝ ධම්මෝ කමතු තං මමං. සාධු සාධු සාධු. සුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. උජුපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ.. ඥායපටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. සාමීචි පටිපන්නෝ භගවතෝ ශාවක සංඝෝ. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ. ආහුනෙය්‍යෝ පාහුනෙය්‍යෝ දක්ඛිනෙය්‍යෝ අංජලි කරණීයෝ අනුත්තරං පුඤ්ඤක්ඛෙත්තං ලෝකස්සාති. සංඝං ජීවිත පරියන්තං සරණං ගච්ඡාමි. යේච සංඝා අතීතාච යේච සංඝා අනාගතා පච්චුප්පන්නා තේ සංඝාහං වන්දාමි සබ්බදා. නත්ථි මේ සරණං අඤ්ඤං සංඝෝ මේ සරණං වරං. ඒතේන සච්ච වජ්ජේන හෝතු තේ ජය මංගලං. උත්තමං ගේන වන්දේහං සංඝං ච ත්‍රිවිධෝත්තමං. සංඝේයෝ කලිතෝ දෝසෝ සංඝෝ කමතු තං මමං. සාධු සාධු සාධු. නමාමි බුද්ධං ගුණසාගරං තං සත්තා සදා හොන්තු සුඛී අවේරා. කායෝ ජිගුජ්ජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච. නමාමි ධම්මං සුගතේන දේසිතං සත්තා සදා හොන්තු සුඛී අවේරා. කායෝ ජිගුජ්ජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච. නමාමි සංඝං මුනි රාජ ශාවකං සත්තා සදා හොන්තු සුඛී අවේරා. කායෝ ජිගුජ්ජෝ සකලෝ දුගන්ධෝ ගච්ඡanti සබ්බේ මරණං අහංච. දුක්ඛේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ සමුදයේ ඥානං බුද්ධ ඥානං. දුක්ඛ නිරෝධේ ඥානං බුද්ධ ඥානං දුක්ඛ නිරෝධ ගාමිනී පටිපදාය ඥානං බුද්ධ ඥානං. අත්ථ පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං ධම්ම පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං. නිරුද්ධි පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං පටිභාන පටිසම්භිදේ ඥානං බුද්ධ ඥානං. ඉන්ද්‍රිය පරෝ පරියත්තේ ඥානං බුද්ධ ඥානං සත්තානං ආසයානුසය ඥානං බුද්ධ ඥානං. යමක පාතිහාර්යේ ඥානං බුද්ධ ඥානං මහා කරුණා සමාපත්තියා ඥානං බුද්ධ ඥානං. සබ්බඤුත ඥානං බුද්ධ ඥානං අනාවරණ ඥානං බුද්ධ ඥානං තේ. ඉමේහි චුද්දස බුද්ධ ඥානේහි සමන්නාගතං සම්මා සම්බුද්ධං භගවන්තං සිරසා නමාමි. සාධු සාධු සාධු. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. වන්දාමි චේතියං සබ්බං සබ්බඨානේසු පතිට්ඨිතං ශාරීරික ධාතු මහා බෝධින් බුද්ධ රූපං සකලං සදා. මහියංගනං නාගදීපං කල්යාණං පදලාංඡනං දිවා ගුහං දීඝවාපී චේතියං ච මුතිංගනං තිස්ස මහා විහාරං ච බෝධින් මරිස වට්ටියං සරුණමාලී මහා චේතියං තූපාරාම භයාගිරිං ජේතවනං සේල චේතියං තථා කාචර ගාමකං. ඒතේ සෝලස ඨානානි අහං වන්දාමි සබ්බදා. සයින්සු යස්මින් සුගතස්ස ධාතු නිම්මාය රංසුජ්ජල බුද්ධ රූපං ස්වර්ණමාලීති පතිත නාමං වන්දාමහං ථූප වරං මහග්ගං. යන්නං වදාය නදියා පුලිනේ ච තීරේ යං සජ්ජ බද්ද ගිරිකේ සුමනා චලග්ගේ යං තත්ත යෝනක පුරේ මුනිනෝ ච පාදං තං පාදලාංඡන මහං සිරසා නමාමි. සාදු සාදු සාදු. යස්ස මූලේ නිසිංහෝව සබ්බාරි විජයං අකා පන්තෝ සබ්බං යුතං සත්තා වන්දේ තං බෝධිපාදකං. ඉමේ ඒතේ මහා බෝධි ලෝකනාථේන පූජිතා අහම් පිතේ නමස්සාමි බෝධි රාජා නමත්තු තේ. පඨමං බෝධි පල්ලංකං දුතියං ච අනිම්මිසං තතියං චංකමනං සෙට්ටං චතුත්ථං රතනාගරං පංචමං අජපාලං ච මුචලින්දේන චට්ඨමං සත්තමං රාජායතනං වන්දේ තං මුනි සේවිතං. මහා කරුණා රසපති මණ්ඩිතස්ස අනන්ත ඥානස්ස අසාධාරණ පඤ්ඤස්ස දස පාරමිතා බල සමුදිතස්ස දස බල සමන්නාගතස්ස අපරිමෙය්‍ය ගුණ සාගරස්ස අම්හාකං සත්තුනෝ සරස රංසි ජාල පරිකින්නං සම්මා සම්බුද්ධ පූජිතං සිරි බෝධි රාජං සිරසා නමාමි. ඉන්ද්‍ර නීල වන්න පත්ත සේත කන්ද භාසුරං සත්තු නෙත්ත පංකජාහි පූජිතග්ග සාතදං අග්ග බෝධි නාම වාම දේව රුක්ඛ සන්නිභං තං විශාල බෝධිපාද පං නමාමි සබ්බදා. සුපතිට්ඨිත රට්ඨානුරාධ පුරේ සමදිට්ඨිත දක්ඛින සාඛ භවං සුභ මේඝ වානම්බර මේඝ නිභං ජය බෝධි මහං පනමාමි වරං. සාදු සාදු සාදු. නිරෝධ සමාපත්තියෙන් මහා කරුණා සමාපත්තියෙන් අරහත් ඵල සමාපත්තියෙන් නැගී සිටියාක් මෙන් වැඩ හිඳින්නා වූ දෙතිසක් මහා පුරුෂ ලක්ෂණයෙන් 80ක් අනුව්‍යංජන ලක්ෂණයෙන් ව්‍යාම ප්‍රභාවෙන් කේතුමාලා අලංකාරයෙන් සවනක් ඝන බුදු රැස් මාලාවෙන් හිරු මඬලක් සේ පැබලෙන්නා වූ දෙව් මිනිසුන් සහිත ලෝකයාගේ සියලු ආමිස ප්‍රතිපත්ති පූජා පිළිගැනීමට යෝග්‍ය වූ දේවාති දේව වූ ශක්‍රාති ශක්‍ර වූ බ්‍රහ්මාති බ්‍රහ්ම වූ වන්දනීය අභිවන්දනීය වූ පූජනීය අතිපූජනීය වූ මාර පරාජය කළා වූ දස බලධාරී වූ අසම සම වූ අසරණ සරණ වූ සමන්ත භද්‍ර වූ කරුණා නිධාන වූ ත්‍රිලෝක්‍ය තිලක වූ භාග්‍යවත් වූ අරිහත් වූ විපස්සී සම්මා සම්බුදුරජාණන් වහන්සේටද සිඛී සම්මා සම්බුදුරජාණන් වහන්සේටද.. වෙස්සභූ සම්මා සම්බුදුරජාණන් වහන්සේටද කකුසඳ සම්මා සම්බුදුරජාණන් වහන්සේටද කෝණාගමන සම්මා සම්බුදුරජාණන් වහන්සේටද කාශ්‍යප සම්මා සම්බුදුරජාණන් වහන්සේටද අප ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේටද ලොව පහළ වී වදාළා වූ අනන්ත අපරිමාණ බුදුපසේ බුදුමහරහතන් වහන්සේලාටද ශාන්තිනායක ධර්මරාජයාණන් වහන්සේ විසින් සර්වඥතා ඥානයට පැමිණීම පිණිස සේවනය කරන ලද්දා වූ ජය ශ්‍රී මහා බෝධි රාජයාණන් වහන්සේටද සතර මාර්ග ඥාන බෝධියටද සතර ඵල ඥාන බෝධියටද ශාන්ත නිර්වාණ ධාතු බෝධියටද සර්වඥතා ඥාන බෝධියටද මේ සුවඳ මල් සමූහයෙන් පූජා කරමි පූජා වේවා. මේ විදුලි පහන් ආලෝකයෙන් පූජා කරමි පූජා වේවා. මේ සිසිල් පැන් අභිෂේකයෙන් පූජා කරමි පූජා වේවා. මේ ප්‍රණීත ඖෂධ ගිලන්පසින් පූජා කරමි පූජා වේවා. මේ සියලුම පූජාවන්ගෙන් පූජා කරමි පූජා වේවා. මෙසේ බුද්ධ පූජා පැවැත්වීම බුදුපසේ බුදුමහරහතන් වහන්සේලාගේ ශ්‍රේෂ්ඨ චාරිත්‍ර ශීලයකි. මමද ඒ උතුම් චාරිත්‍ර ශීලය මෙසේ අනුගමනය කරමි. මේ සුපිරිසිදු පූජා වස්තු සමූහය තව ස්වල්ප මොහොතකින් අනිත්‍යත්වයට යන්නාසේ සියලු සංස්කාරයෝ අනිත්‍යයෝය, සියලු සංස්කාරයෝ දුක්ඛයෝය, සියලු ධර්මයෝ අනාත්මයෝය. අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ අසුභ වූ මේ පංචස්කන්ධ ලෝකය හැර දමා බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා නිවී සැනසී පැමිණ වැඩ වදාළා වූ ශාන්ති ලක්ෂණ වූ නිත්‍ය මංගල වූ පරම සුන්දර වූ උතුම් නිර්වාණ අභයපුරයට සුවසේම පැමිණීම පිණිස මේ කුසලානිසංස ධර්මයෝ හේතු වේවා, පවතිවා පවතිවා පවතිවා. සාධු සාධු සාධු. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ඝෝසයුං බෝධි මණ්ඩේ පමෝදිතා ජයං තදා නාග ගණා මහේසිනෝ. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි උග්ඝෝසයුං බෝධි මණ්ඩේ ප්‍රමෝදිතා. සුපන්න සංඝාපි ජයං මහේසිනෝ. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි. උග්ඝෝසයුං බෝධි මණ්ඩේ පමෝදිතා ජයං තදා දේව ගණා මහේසිනෝ. ඒතේන සච්චේන සුවත්ති හෝතු. ජයෝ මුනින්දස්ස සුබෝධි මූලේ අහෝසි මාරස්ස පරාජයෝ හි. උග්ඝෝසයුං බෝධි මණ්ඩේ පමෝදිතා ජයං තදා බ්‍රහ්ම ගණාපිතාදිනෝ. ඒතේන සච්චේන සුවත්ති හෝතු. සාදු සාදු සාදු. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමෙච්ච. සක්කෝ උජෝච සූජෝච සුවචෝ චස්ස මුදු අනතිමානී. සන්තුස්සකෝච සුබරෝච අප්පකිච්චෝච සල්ලහුක බුද්ධි. සන්තින්ද්‍රියෝච නිපකෝච අප්පගබ්බෝ කුලේසු අනනුගිද්දෝ. නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූ පරේ උපවදෙය්‍යුං. සුඛිනෝ වා කේමිනෝ හොන්තු සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. යේ කේචි පාන භූතත්ති තසා වාතාවරා වා අනවශේසා. දීඝා වා යේ මහන්තා වා මජ්ක්‍ධිමා රස්ස කානුකතූලා. දිට්ඨා වා යේව අද්දිට්ඨා යේ ච දූරේ වසන්ති අවිදූරේ. භූතා වා සම්භවේසී වා සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා. නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ත චිනං කංචේ. ව්‍යාරෝසනා පටිඝ සංඥානාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය. මාතා යථා නියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණං. මෙත්තං ච සබ්බ ලෝකස්මින් මාන සම්භාවයේ අපරිමාණං. උද්ධං අධෝ ච තිර්යං ච අසංබාධං අවේරං අසපත්තං. තිට්ඨං චරං නිසින්නෝ වා සයානෝ වා යාව තස්ස විගත මිද්ධෝ. ඒතං සතිං අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමාහු. දිට්ඨිං ච අනුපගම්ම සීලවා දස්සනේන සම්පන්නෝ. කාමේසු විනෙය්‍ය ගේධං නහි ජාතු ගබ්බසෙය්‍යං පුනරේති තේ. ඒතේන සච්ච වජ්ජේන සොත්ති මේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. ඒතේන සච්ච වජ්ජේන සොත්ති තේ හෝතු සබ්බදා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු. මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා. සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු තේ. භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සංඝානුභාවේන සදා සොත්ති භවන්තු තේ. නක්ඛත්ත යක්ඛ භූතානං පාපග්ගහ නිවාරණා පරුත්තස්සානුභාවේන හන්තු තේ සංඋපද්දවේ. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ චාමනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං බුද්ධානුභාවේන විනාසමින්තෝ. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ චාමනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං ධම්මානුභාවේන විනාසමින්තෝ. යං දුන්නිමිත්තං අවමංගලං ච යෝ චාමනාපෝ සකුණස්ස සද්දෝ පාපග්ගහෝ දුස්සුපිනං අකන්තං සංඝානුභාවේන විනාසමින්තෝ. දුක්ඛම් පත්තා ච නිදුක්ඛා භයං පත්තා ච නිබ්භයා ශෝකං පත්තා ච නිස්සෝකා හොන්තු සබ්බේ පාණිනෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං බන්ධාමි සබ්බසෝ. සබ්බේ බුද්ධා බලප්පත්තා පච්චේකානං ච යං බලං අරහන්තානං ච තේජේන රක්ඛං වන්දාමි සබ්බසෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ. එත්තාවතා ච අම්හෙහි සම්බදං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්බදං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතා ච අම්හෙහි සම්බදං පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මං පරන්ති. අස්මින් විහාරේ ච ආරාමේ අධිවත්තා ච දේවතා අනුමෝදිත්වා ඉමං පුඤ්ඤං රක්ඛන්තු ජින ශාසනං. කප්ප සත සහස්සානි සෝලසාභි අසංකයේ සම්බරං බෝධි සම්භාරේ ආගතෝ ජාති ජාතිසු නියතෝ බුද්ධ භාවාය භද්ද කප්පේ ඉදන්ති මේ බෝධිසත්වෝ ච මෙත්තෙය්‍යෝ පුඤ්ඤං මේ අනුමෝදතු. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමු සතං සමාගමු හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමාය ධම්මානුධම්ම පටිපත්තියා බුද්ධං පූජේමි. ඉමාය ධම්මානුධම්ම පටිපත්තියා ධම්මං පූජේමි. ඉමාය ධම්මානුධම්ම පටිපත්තියා සංඝං පූජේමි. අද්දායිමාය පටිපත්තියා ජාති ජරා මරණං හා පරිමුංචිස්සාමි.. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං ඛම මේ භන්තේ භූරි පඤ්ඤ තථාගත. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං ඛම මේ ධම්ම සන්දිට්ඨික අකාලික. කායේන වාචා චිත්තේන පමාදේන මයා කතං අච්ඡයං ඛම මේ සංඝ පුඤ්ඤක්ඛෙත්ත අනුත්තර. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු. සබ්බ දුක්ඛා පමුඤ්චතු. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච. භීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. අභිවාදන සීලිස්ස නිච්ඡං වුද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වණ්ණෝ සුඛං බලං. ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච. අතෝ නිබ්බාන සම්පත්ති මිනාතේ සමිජ්ඡතු. සාධු සාධු සාධු.